අද වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද AI tools පාවිච්චි කරලා WordPress website එකක් ලේසියෙන්ම විනාඩි 5ක්වත් යන්න කලින් generate කරගන්න කියන එක. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් වෙලාවට කොටස් දෙකකට බෙදගත් වෙනවා. එක පළවෙනි කොටස තමයි ඔයා මේ වෙද්දි developer කෙනෙක් නම් ඔයා මේ වෙද්දි ඔයා customers ලාට freelancer කෙනෙක් නම් developer කෙනෙක් නම් ඔයාට company එකක් තියෙනවා නම් IT සම්බන්ධව ඉතින් ඔයාට ගොඩක් වැදගත් වෙනවා මේ වීඩියෝ එක. ඊළඟ කට්ටිය තමයි ඔයාට මේ වෙද්දි website එක අවශ්‍යතාවය තියෙනවා නම් ඔයාගේ business එක promote කරගන්න, ඔයාගේ මොකක්ද තියෙන product එකක් sell කරගන්න, ඔයාගේ portfolio website එකක් ඔයාට අවශ්‍යතාවය තියෙනවා. අන්න ඒ වගේ ඕනම website එකක් අවශ්‍යතාවය තියෙනවා නම් ඉතින් ඔයාටත් මේක වැදගත් වෙනවා. ඉතින් මේ tool එක පාවිච්චි කරොත් මේ platform එක පාවිච්චි කරොත් ඔයාලට developer කෙනෙක්ගේ අවශ්‍යතාවය දශමයකටවත් ඕන වෙන්නේ නැහැ. ඒ හැමදේම මේ AI tool එක හරහා කරගන්න පුළුවන්. ඒ වගේම මේ tool එක හරිම ලේසි. මේක පාවිච්චි කරලා ඔයාගේම website එකක් ඔයාට හදාගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට customers ලාට මේක හරහා වැඩ කරලා ඔයාට sell කරන්නත් පුළුවන්. ඉතින් මේ දෙගොල්ලොන්ටම මේ platform එක support කරනවා. ඔයා freelance developer කෙනෙක් නම් ඔයා මේ වෙද්දි දන්නවා ඇති ගොඩක් වෙලාවට මේ ලංකාව වගේ site ලංකාව වගේ කට්ටිය තමයි මේ Namecheap වගේ පුංචි hosting service වල website host කරන්නේ. නමුත් පිටරට client ලා ගත්තාම ඔයා දන්නවා ඇති මෙන්න මේ වගේ WP engine වගේ site වල තමයි එයාලගේ hosting කරන්නේ. ඉතින් මේ WP engine කියන්නේ ගොඩක් powerful WordPress වලට පාවිච්චි කරන ගොඩක් powerful hosting service එකක්. ඉතින් මෙන්න මේ වගේ තමයි මේ සාමාන්‍යයෙන් පිටරට client ලා එයාලගේ website host කරන්නේ. මොකද එයාලා ගොඩක් වෙලාවට site එකේ performance සහ security එක ගැන ගොඩක් බලනවා. ඉතින් මෙන්න මේ වගේ හොඳ service දෙන එක තමයි WP engine කියලා කියන්නේ. ඉතින් ඒකේ pricing වලට ගත්තාම ඔයාලට පේනවා මාසෙකට $20ක්. ඉතින් අපේ අද කතා කරන්න යන platform එකට ගිහිල්ලා pricing බැලුවොත් එහෙම ඔයාලට පේනවා මේකේ මාසෙකට $10ක් වගේ තමයි ගෙවන්න වෙන්නේ basic package. ඉතින් මේක හරිම ලාභයි මේ platform එක. ඒ වගේම මේ විදි ලෝකේ ගොඩක් කට්ටිය මේ වෙද්දි පාවිච්චි කරන සහ මේක officially WordPress එකෙන් support කරනවා මෙන්න මේ platform එකට. ඒක නිසා අපිට බය වෙන්න දෙයක් නැහැ. මේ platform එකකින් ඔයා මොන වගේ අවශ්‍යතාවයක් තිබ්බත් ඔයා freelancer කෙනෙක් වුණත් ඔයාටම website එකක් ඕන වුණත් මේ දෙගොල්ලොන්ම ලේසියෙන් මේ platform එක කරා ඔයාට අවශ්‍ය කරන දේ කරගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඒත් එක්කම වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට කියන්න කැමතියි ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මේ channel එකේ web technologies සහ AI සම්බන්ධ දේවල් කතා කරනවා. මේ දේවල් එකට එකතු කරලා වැඩක් කරන්න කොහොමද සහ ඒවා අපේ එදිනෙදා දේවල් වලට apply කරගන්න විදිහ මම ඔයාලට මේ channel එක හරහා අරගෙන එනවා. ඉතින් ඔයා ඒ වගේ දේවල් වලට කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න මතක් කරන ගමන් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ 10 web කියන platform එක ගැන. ඉතින් මේකේ pricing ගැන අපි කලින් බැලුවා. ඉතින් මම ආයෙත් පෙන්නන්නම් ඔයාලට මෙන්න මේ වගේ තමයි pricing යන්නේ. නමුත් අපිට මේ ඔක්කොම free try කරලා බලන්න පුළුවන්. free අපිට website එක generate කරගන්න පුළුවන්. ගණන් වගේ පෙන්නුනට මේක international level එකෙන් ගත්තා මේක හොඳ price එකක් ඇත්තටම. ගොඩක් competitive price එකක්. අනිත් ඒවාට සාපේක්ෂව සහ මේකෙන් දෙන service එක මේක හොඳ price එකක් විදිහට තමයි මම නම් දකින්නේ. මොකද අපිට මේකට development time එකක් involve කරන්න නැති නිසා අපි මේක අර website එකක් හදාගත්තොත් එම අපේ development time එක සහ developer ට ගෙවන්න වෙන මුදල ඇත්තටම ගොඩක් දුරට සෑහෙන්න අඩු වෙනවා. 90%කින් විතර අඩු වෙනවා. අපිට hosting charges විතරයි ගෙවන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි website එකක් හැදුවත් අපි hosting charges ගෙවන්න වෙනවා, domain charges ගෙවන්න වෙනවා. ඉතින් මේක platform එක හරහා අපිට ඒ දෙක විතරයි ගෙවන්න තියෙන. අනිත් කිසිම දෙයක් නැහැ. ඉතින් ඒ ගෙවන එකත් හරිම ලාභයි. ඉතින් platform එක අපිට ඔයාට මම මේ platform එකට අදාළ link එක description එකෙන් මම දාන්නම්. ඔයාට ඒක හරහා ඇවිල්ලා මේක check කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට Google එකේ 10web.io කියලා ගැහුවත් ඔයාට මේකේ result එක බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ සුපුරුදු විදිහට ඔයාලට ඉතින් මේක කරන්න තියෙන්නේ get start for free කියන එක මෙන්න මේ තියෙන. මෙන්න මේක ක්ලික් කරලා ඔයාගේ account details දීලා ඔයාට register වෙන්න තියෙන්නේ. ඉතින් මේක register වෙන එක හරිම ලේසි. ඉතින් ඒක ඔයාට කරගන්න පුළුවන්. ඊට පස්සේ site එකට sign up වුණාට පස්සේ මෙන්න මේ platform එකේ home page එකට එනවා. home page එකට ආවට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා generate your website කියලා එකක්. ඊට පස්සේ ඔයාලා කිලින්ම මෙතනින් generate your website කියන එක මෙන්න මෙතනින් හරි ඔයාලට click කරලා ඔයාගේට enter වෙන්න පුළුවන්. ඔයා register වුණාට පස්සේ ඔයාලට මෙතන WordPress කියලා එකක් තියෙනවා. ඔයාලට පේනවා ඉතින් මේ තියෙන්නේ
මෙන්න මෙතන WordPress එකට ගිහිල්ලා ඔයාලට පේනවා මේ මෙතන අපිට බලා ගන්න හම්බ වෙනවා මෙයාලගේ තියෙනවා automated WordPress hosting, WooCommerce hosting, cloud hosting, මෙන්න මේ body boss hosting කියන එක තියෙනවා. මේකේ තව social network එකක් මේක පොඩ්ඩක් මේකත් මෙයාලා මෙන්න මේකත් අපිට ඔයාලා දන්න කට්ටිය දන්නවා මේ body boss කියන එක ගැන. ඉතින් මේක ටිකක් heavy social media network එක WordPress වල run වෙන. ඉතින් මෙන්න මේකත් අපිට AI tool වල generate කරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් services මෙයාලගෙන් අපිට හම්බ වෙනවා. ඉතින් ඒකයි මම කිව්වේ මෙන්න මේක $10කට හරිම ලාභයි කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා AI කියලා එකක්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන generate a website with AI කියන එක click කරලා මෙන්න මේ විදියට අපිට එන්න වෙන්න පුළුවන්. ඊට පස්සේ එතනින් ඔයාලට පුළුවන් select කරගන්න ඔයාලට මෙතන තියෙන මේක තියෙන හොඳ දෙයක් තියෙනවා. ඉතින් create a new website with AI කියලා ඔයාලට දෙන්න පුළුවන්. convert a website to WordPress with AI කියලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මේ විදිහේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයා කැමති මොකක් හරි විදිහේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඒකේ link එක මෙතෙන්ට දීලා ලේසියෙන්ම ඒ විදිහම වෙබ්සයිට් එක ඔයාලට WordPress වලට convert කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට උදාහරණයක් විදිහට ඔයාලට ක්ලෝන් වෙබ්සයිට් එකක් ක්ලෝන් කරන්න ඕන නම් ඔයා දැනට මොකක් හරි වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඔයාලට ඒක මෙතෙන්ට දීලා මෙන්න මේ ඔප්ෂන් එක හරහා select කරලා ඔයාලට අවශ්‍ය කරන විදිහට ඒක generate කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක drag and drop ටිකක් තියෙන්නේ. drag and drop කරලා ඔයාලට අවශ්‍ය කරන design එක customize කරගන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේ විදිහට create a new website with AI කියන එක මම click කරනවා. ඊට පස්සේ මෙතන පුළුවන් අපිට අවශ්‍ය කරන විදිහේ වෙබ්සයිට් එකක් මෙතනින් select කරගන්න. ඉතින් අපිට මෙන්න මෙතන category තියෙනවා. ඉතින් මම මේ වෙලාවේ මම දෙනවා මෙතන travel service කියලා. travel service කියලා දීලා මම මෙතන next කරගන්නවා. ඒ කියන්නේ අපි මේකට අඳුන්වලා දෙන්න ඕන මොන විදිහේ වෙබ්සයිට් එකක්ද අපි හදාගන්න යන්නේ කියන එක. ඉතින් මේකෙදි මෙයාලා අහනවා අපි මොන විදිහේ වෙබ්සයිට් එකකද කැමති කියලා. ඉතින් මට මේ විදිහට Google එකට ගිහිල්ලා travel website කියලා මම මෙතන search කරගන්නවා. ඉතින් මම මේ වෙලාවේ මෙන්න මේ වෙබ්සයිට් එක මම තෝරගන්නවා. ඉතින් මේකට ගියාට පස්සේ මෙයාලා අහනවා අපි කැමති විදිහේ මොකක් හරි layout එකක් තියෙන දෙන්න කියලා කියන ඉතින් අපි මොන විදිහේ වෙබ්සයිට් එකද කැමති කියන එක මෙයාලා අහනවා. ඉතින් මේකට අපිට කරන්න තියෙන්නේ අපි කැමති විදිහේ පොඩ්ඩක් රිසර්ච් එකක් කරලා අපි කැමති විදිහේ වෙබ්සයිට් එකක් මේ මෙන්න මේ විදිහට දෙන්න. ඉතින් මම travel වෙබ්සයිට් එකක් තමයි දෙන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ වෙබ්සයිට් එකට ටිකක් කැමතියි. ඉතින් ඒක නිසා මම මේ වෙබ්සයිට් එකේ link එක copy කරගෙන මම මෙතනට දෙනවා. මෙතනට මම paste කරලා ඔයාලට පේනවා මේක මෙයා recognize කරනවා. recognize කරගත්තට පස්සේ මම මෙතන process කියන එක click කරනවා. ඊට පස්සේ මේ AI tool එක වැඩ පටන් ගන්නවා. ඉතින් මෙයා බලනවා අපේ දීපු link එකට අනුව ගිහිල්ලා ඒ වගේ වෙබ්සයිට් එකක් මෙයා generate කරන්න try එකක් දෙනවා. බලමු කොහොම output එකක් අපිට හම්බ වෙයිද කියලා. ඉතින් ඔයාලට පේනවා විනාඩි 5ක් වගේ යද්දි මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන් මගේ වෙබ්සයිට් එක generate වෙලා ඉවරයි. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන මේ preview and edit කියන එක බටන් එක click කරලා මේ විදිහට අපේ site එක open කරගන්න. ඔයාලට පේනව නේද? දැන් බලන්න අපි මම clone කරපු site එක තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහම site එක මට ලේසියෙන්ම මේක මම WordPress විදිහට මට generate කරගන්න හැකියාව හම්බ වුණා. ඔයාලට පේනව නේද? right. ඉතින් මේක අපිට element කියන edit එක තමයි අපිට හම්බ වෙන්නේ මේකේ. ඔයාලා WordPress වැඩ කරලා තියෙනවා නම් දන්නවා element එක හරහා තමයි අපි WordPress site එකක් සාමාන්‍ය edit කරන එක plugin නැත්නම් element කියලා කියන්නේ. ඉතින් ඒක තමයි අපිට මේකෙදි හම්බෙන්නේ. ඉතින් මේ විදිහට ලේසියෙන්ම edit ඉතින් ඔයාලට පේනවා මේ විදිහට අපිට back end එකක් හම්බ වෙනවා. ඉතින් WordPress වගේම තමයි මේක පොඩ්ඩක් මෙයාලා කස්ටමයිස් කරලා දෙන්නේ. නැත්නම් WordPress platform එකම තමයි මේකේ run වෙන්නේ. ඒ කියන්නේ WordPress platform එක තමයි මේකේ run වෙන්නේ. මෙයාලගේ back end එක පොඩ්ඩක් කස්ටමයිස් කරලා දෙන්නේ. ඒකයි මේ විදිහට ඔයාලට පේන්නේ. ඊට පස්සේ මේක ඇත්තටම වැඩ ගොඩක් කරන්න පුළුවන්. ඔයාලට live environment එකක් manage කරන්න පුළුවන්. staging environment එකක් manage කරන්න පුළුවන්. ඇත්තටම මේ ඔක්කොම option හම්බෙන්නේ මේක package එක. මේක නිසා තමයි මම මේක ලාභයි කියලා කිව්වේ. ඔයා freelancer කෙනෙක් නම් ඔයා අපි ගොඩක් වෙලාවට foreign clientලත් එක්ක වැඩ කරලා දිනවා. ඔයාට තේරෙන්නේ මේක කොච්චර වටිනවද කියන එක. ඉතින් හරිම ලේසි. ඔයාට backup ගන්න නැහැ. ඔයාට security එක check කරන්න නැහැ. මේ ඔයාට මේකේ traffic balance ගන්න නැහැ. මේ හැමදේම මෙන්න මේ 10 web කියන IO එකෙන් manage කරලා දෙනවා. ඉතින් ඒක තමයි මේක මම ලාභයි කියලා කිව්වේ. ඉතින් අනිවාර්යෙන් ඔයා try කරලා බලන්න. ඉතින් ඔයාගේ freelance journey එක ලේසි කරගන්න පුළුවන්. ඔයා WordPress developer කෙනෙක් විතර freelance කරනවා නම් ඉතින් ඔයාගේ freelance journey එක ඔයාට ගොඩක් ලේසි කරගන්න පුළුවන් මේ tool එක හරහා.
ඉතින් ඒත් එක්කම ඔයාලට මේ විදි වෙබ්සයිට් එක හදාගන්න අවශ්‍ය කෙනෙක් නම් ඔයාලට ඩෙවලොපර් ෆී එකක් නැතුව ඔයාටම ඔයාගේ අවශ්‍ය කරන විදිහට ඔයාගේ වෙබ්සයිට් එක හදාගන්න හැකියාව මෙන්න මේ ටූල් එක කරා හම්බ වෙනවා. ඉතින් මෙන්න මේකේ අපිට මේ විදිහට අපේ සයිට් එක බලා ගන්න හම්බ වෙනවා. ඔයාලට පේනවා මේ බලන්න wordpress edit එකම තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට මම dashboard එකට ගියාම ඔයාලට මෙන්න මේ විදිහට අපේ dashboard එකත් බලා ගන්න හම්බ වෙනවා. මේකෙන් ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට domain manage කරන්න බලන්න Cloudflare මේ හැමදේම මේකේ තියෙනවා. ඉතින් ඔයාලට චුට්ටක් මේක අතපත ගාලා තේරුම් ගන්න විතරයි තියෙන්නේ. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එකෙන් මේ platform එක ඔයාලට introduce කරන එක කරලා ඉතින් මේක introduce කරාට පස්සේ මේකෙන් මොකද්ද කරන්න පුළුවන් කියන එක තමයි මම ඔයාලට share කරේ. ඉතින් මෙතනින් පස්සේ ඔයාලට ඔයාගේ අවශ්‍යතාවයට අනුව ඔයාලට මේක study කරන්න ඕන නම් ඔයාලට මේ platform එකේ ගොඩක් resources ඔයාලට තියලා තියෙනවා. ඒවා පාවිච්චි කරලා ඔයාලට මේක අල්ල ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වැඩේ කරන් යන්න තමයි තියෙන්නේ. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් වදිකටම බලන්න කැමති නම් අනිවාර්යෙන් ඔය channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.